विशेष जनाधिपत प्रतिपत्त अग्रमात्म प्रतिपत गमट गिणिया इवगे मे रटे वगेम लोके महदेवंत अपहसुतावस्ताव पत्व कोविड धनमे वसंगत तीन अतर तुरे तमाइ अद मे राज्यांतरणे क्रियात्मक दड़ी उत्साह धरानी अन्न कोविड धनमे वसंगत तिब्बगेल मेरटे जनता बट तमंगे दैनिक आर्थिक कटिंग ऐत्न बे जनजीवित ऐत्न बे अब सौख्य मात्या उपदेश पारदे निर्देश अरगेन ये निर्देश वल्ट यटत्व जनता जीवत्न दे हिंद अभी वगकी मक्ति अभी अपे राज्यांतरणे क्रियात्मक वगेमतमें सौभाग्य इधिदी दीलाधीन प्रतिपत्ति वल्ट अनुकूल एव जनता विनिमय क्रियात्मक अद कमिटू हतर कैडलाइन बेदीलाइन कमिटू हतरे अद महानूर टावे समाज अड़दल पहासुक समाज अड़दल पहासुकाम वगकीमती कार्या मुद विशेषम दिन अभी भौतिक संपत्ति कथा उब मध्य कथा भौतिक संपत्ति उब उपीताल वहल कैडलना एक कीनों पार कैडलना एक कीनों अब दुस्तर कथा कथा विनी ने टीओल पला प्रादेश नागिल पलासभा नागिल कथा विनी ने गुरु हिंगे पिन्न कड़ा दुर्क अब गोडनगिल नती कथा करना इत अद अभी तीन कल तीन आंडवा जनाधिपत मत अगम यड़दल पहासुकांग वोल्ट हा समानव वटिनाकम दिन भौतिक संपत्ति वोट दी हिंदा अद मानव संपत्ति वोट दी हिंदा अद समाज यड़दल पहासुकांग कमिटी विदेट अभी दिश रटपुरा गिहले गैटलू हंधुनगेन आयवे दिनो सहन लबादीन गमम इदिरी काले करण सलसुम टीक अभी निर्माण करना मुगद पासले गोडनगिर दिबिल वडकना दक्ष शिष्य अतिवेन्नता पिटने दिबिल वडकना लोककुशलान पदकान लोक लोक पदकान जात्यंतर जयग्रहण करना बेरीना वृत्तिपूर्ण आयतन दिबिल वडकना एवट दरु नत्ता तरुण सभा दिबिल वडकना एवट यौवन समाज में शिष्यो नत्ता तरुण अन्नी नत्ता जेहिंद मे समाज अटिदल पहासुकम कीन कार्यट दड़ी अवधा वड़ी अवधान यमुकल मे समाज गोडनगन वक्कीम अद मे कमिटी हरा राज्यमात्र भारतीय तीन मंत्रीवर विधिया मंत्री ऐतिहाक तीन तमंग कमी कनेक्ट पार्लमेंट एन कल आराधना के लिपियाक बाधी मंत्रीवर दड़से विश्वास करना बसी राजपक्ष पोजन पेर निर्माण गिरफ्तना सह पक्षा नतिव्यापी इन मे सीलुदना पक्ष नैत बसी राजपक्ष मतमा पक्ष गुडना गल महिंद राजपक्ष मत उपदेश पारधि पक्ष गुडना ते हिंद अद मंत्री विश्वास करो पक्ष गुडना कुपेना पार्लमेंट नियोजन कर मैदान अभी कौर कौर मध्य अतु मे पील बंधव सौख्यमात्यां सिंह हाला निर्देश द्रिपत्ना हूद मुकदमे सौख्यमात्यां से कारण देशपाल मध्यत्व नूनने तेहिंद अभी मुनतींद अवसाने सौख्य निर्देश वल्ट क्रियात्मक निहिंद अभी साणुकंपित बलोना साणुकंपित बलोनी समाजी गटलोकना के समाज वपसरेकना के समाज विधि बलोनी अब ये सियाल क्रियात्मक अभी सौख्यमात्र निर्देश क्रियात्मक अवे अनिवार्य जाएगा දේශීය විසිපාමගෙන අපි මේ කතා කරා. අද මාධ්‍ය හරහා පාර්ලිමේන්තුවේ කතා බහ වාද විවාද පොඩි දරුවෙක්වත් බලන්න බැරි මට්ටමට වැටලා තියෙනවා. දෙපාර්ශ්වය විපක්ෂය සහ ආණ්ඩු පක්ෂය බෑක් සයිඩ් එයා පැත්තෙන් බලන්න තමන්ගේ අනියම් පෙම්බල් අනියම් බිරින්දෑවරු ගැන කසිපු ව්‍යාප මේ වගේ දේවල් ඉතාමත් අවලක්ෂණයි බලන්න. මේ ගැන ඔබතුමාලා රජයක් විදියට යම් තීන්දුව తీරන ගැනීමක් කරන්නේ නැද්ද? නෑ රජයක් විදියට අපි දැඩි සේව හෙලා දකි सह अभी पौद्युलिक आंडू पेगति पौद्युलिक जनता अब चंदी अवी जनता की ऐतिहासिक विनमें जनता विनमें पेनीसी अब अभी दाकिन विपक्ष समारोह कलिंग वॉइस कट तीन अभी वीडियो दर्शन तीन अभी कनगाट विनो अभी इलांग परंपरा हेम नवेन अभी तरुण मत्यांश विधि अभी कटीत अभी तरुण पार्लमेंट यौन पार्लमेंट विशेष क्रियात्मक वाक्य बिदरी तरुण मत्यांश हर देशपालन पास पीठवन्न अभी कटयूत करो ये अभी विश्वास करो अनागते टेलीफोन कन्वर्सेशन तीन वॉइस कट वाल वगे हसीरे नति मंत्री कीप्या मंत्री अभी अटे भीकर पुरा अंत ये पौतिक जीवित
මයිතන පෞද්ගලික ජීවිතේ ඕන කෙනෙක්ට කෝල් එකක් දෙන්න පුළුවන් ඕන දෙයක් කතා කරන්න පුළුවන් ඒක අපි පිළිගන්න ඕනේ කාරණේ ඒක යාලගේ පෞද්ගලික දේවල් ඉතින් අපි මයිතන්නේ දේශපාලන වේදිකාවේ කතා කරන ඉක්රීම මම හරි පහත් වැඩක් ඔක පුරුදු කර එක්සත් ජාතික පක්ෂය මහින්ද රාජපක්ෂ මහත්තයර මඩ ගහන්න මහින්ද මහත්තයර මඩ ගහන්න එදා ඔය පෞද්ගලික ජීවිතය අල්ලලා පෞද්ගලික දේවල් වලට අපිට ඒ කියන්නේ මතකනේ මහනුවර දල්දා හම්දුර වටේ නයිට්‍රස් පැද්දා කිව්වා ලැම්බෝගිනි තියනවා කිව්වා රත්තරන් අස්ට්‍රෝ හෙව්වා මේ හෙලිකොප්ටරේ කියලා බේබිලා තේබිලෙනවා කෝ ඔය මඩ ගහන්න ගත්තා යාලා යාලා තමයි ඔක පටන් ගත්තේ හින්දා මම හිතන්නේ යාලා මේක නවත්තන්න යාලා මේක නවත්තන්න ඕනේ සා පාර්ලිමේන්තුවේදී කතාවක් වෙන්නව නම් විපක්ෂයේ විදියට ජනතාවගේ ප්‍රශ්න කතා කරන්න ඕනේ පෞද්ගලික ප්‍රශ්න නෙවෙයි ආණ්ඩුවයි විපක්ෂයයි සම්මුතියක් දෙන්න බෑද මේ පාර්ලිමේන්තුව විනීත වචන ප්‍රකාශ කිරීමේ ඒක සම්මුතියට එන්න දෙයක් නෑ ඒක අපේ යුතුයකමක් ඒ හින්දා විපක්ෂය මඩ ගහන එක නවත්තලා ප්‍රතිපත්ති සාකච්ඡා කරනන් ආණ්ඩු පක්ෂ ඉන්නව අනිත් පැයට උත්තර දෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ නේද ප්‍රතිපත්ති වලින් උත්තර දෙන්න පුළුවන් ප්‍රතිපත්ති මේ ප්‍රශ්නයක් ඇහුවොත් ප්‍රතිපත්ති වල උත්තර දෙන්න පුළුවන් ගෙදර ප්‍රශ්නයක් ඇහුවොත් ගෙදර භාෂාවෙන් උත්තර දෙන්න වෙනවා ඒ හින්දා විපක්ෂයත් ගෙදර ප්‍රශ්න අහන්න නැතුව රටේ ප්‍රශ්න අහුවනම් මේ ප්‍රශ්නේ වෙන්නේ නැහැ මුතුනි මේ විදිහට මහනුවර ප්‍රදේශයේ ක්‍රීඩකයන් ඒ වගේ භාෂාවෙන් දැටි මේ දුෂ්කරතාවන් මුහුණ පාතිපා ගෝගම්බර ක්‍රීඩාංගනයේ සංවර්ධන කටයුතු අඩා වීම සම්බන්ධයෙන් නමුත් මේක මේ පසුගිය රජින් පටන් ගත්තා ඊට පස්සේ නැවත පටන් ගත්තා දැන් ඒක කොන්ත්‍රාත් මේ එක කායට පැවරීම සිද්ධ වෙනවා මේ සම්බන්ධයෙන් මොකක්ද ගන්න නෑ ගෝගම්බර ක්‍රීඩාංගනයේ අපි ජාත්‍යන්තර තලයේ ධාවන පතයක් අපි ඉදි කරනවා ඒකට මුදල් වෙන් කළා තියෙනවා මේ දවස්වල ප්‍රොකියුමන්ට් හදාගෙන යනවා පහුගිය ආණ්ඩුවේ කාලේ කරපු නාඩගමක් තියෙන්නේ ඒවට අපි යට වෙන්නේ නැහැ ඒවට ආයේ වෙන්නේ දෙයක් නැහැ අපි මිලියන ගණන් ගිය ආණ්ඩුවේ වෙන් කරා වෙන් කළා සල්ලි නැතුව අයවැය ලේකන වල ගත්තම කෝටි ගණන් වෙන් කළා කියලා කියනවා හැබැයි ගියාම සල්ලි නැහැ දැන් උදාහරණයක් සජිත් ප්‍රේමදාසෝ දැන් ඉන්නේ විපක්ෂ නායකතුමා යෝන් සේනාංක හදලා තියෙනවා නිවාස මාත්‍යංශයෙන් හැබැයි යෝන් සේනාංකේ දන්නේ නැහැ යෝන් සේනාංක හදලා කියලා වම් බවුණියාවට මන්නාරමට යනකොට මන්නාරමේ හදලා තිනවා ක්‍රීඩාංගනයක් භාගෙට මිලියන 50ක් වියදම් කළා කියනවා. හැබැයි කරපු දෙයක් නෑ. හැබැයි කළා තියෙන්නේ බස්නාහිර සංවර්ධන මාත්‍යංශය. ඒත් බස්නාහිර සංවර්ධන මාත්‍යංශය මොකද උතුර ගිල කරේ. ඒ හින්දා පහුගිය කාලේ ඔය වගේ ගොඩාක් දේවල් කළා තිනවා. මේවා ඒවා ඉදිරියට වෙන්න තියන්නේ නෑ. අපි ක්‍රීඩාංගන හදන්නේ රටේ ජනතාවගේ අවශ්‍යතාවය මත, දේශපාලන අවශ්‍යතාවය මත ක්‍රීඩාංගන හදන්නේ නෑ අපි. ක්‍රීඩාංගන හදන්නේ මනාප ගන්නවත්, ඡන්ද ගන්නවත් නෙමෙයි පදක් අඳිනවා. ඒ සඳහා අවශ්‍ය සලස්මක් අපි හදනවා සලස්මට අනුකූලව අපි ක්‍රීඩාංගන ටික හදනවා කිසිසේත් පාස් ද ෆේල් ද කියලා කියන කාරණයක් නෙවෙයි මේක එහෙනම් ලෝකෙ ෆේල් කියන්න එපා අඩු ගානෙන් අපි අධිකව ජනාධිපතිතුමා මේක දක්ෂ විදියට මේක පරිපාලනය කරනවා අද කොවිඩ් වසංගතය පාලනය කරන ගම රට ඇරලා තියන්න උත්සාහ කරනවා දැන් මේ පාස් කියන රට වහලා තිබුත් දැන් මේ රට වහලා UMP එකට ඕන විදියට ආර්ථිකේ වැටෙන්නේ මිනිසුන තුන් වෙලා කන්න නැතුව බඩගින්නේ සාගින්නේ මැරෙනවා නම් අන්න දැන් ගෝඨාභය රාජපක්ෂ පාස් කියලා කියයි එක්සත් ජාතික පක්ෂය. මොකද එයාලා නේද උඩ පාස් වෙන්නේ. දැන් ෆේල් ලා තියෙන UMP එක. UMP එක තමයි ෆේල්. මොකද UMP එක සම්පූර්ණ එක්සත් ජාතික පක්ෂය සජිත් ප්‍රේමදාස මහත්තයලා ෆේල්. එතුමා සජිත් ප්‍රේමදාස මහත්තයා ජනාධිපතිවරණයදීත් ෆේල්. සජිත් ප්‍රේමදාස මහත්තයා පාර්ලිමේන්තුව මැතිවරණයදීත් ෆේල්. සජිත් ප්‍රේමදාස මහත්තයා පාර්ලිමේන්තුව ඇතුළතදීත් ෆේල්. මොකද සෞඛ්‍ය නිර්දේශ වලට කලින් බොන්න ඕනේ බෙහෙතක් කියනවනේ. ඒතර එහෙම කියන එක නේද පාස්. අද සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිලධාරීන් ත්‍රිවිධ හමුදාව පොලිසිය සෞඛ්‍ය සේවකයන් දැඩි කැපවීමකින් මේ කොවිඩ් මර්ධනය කරන්න කටයුතු කරනවා විතරක් නෙවෙයි අනිත් පැත්තෙන් ජන ජීවිතයේ සාමාන්‍ය අතර තත්පත් කරලා එදිනදා ජීවත් වෙන්න පුළුවන් විදිහට අරගෙන යනවා. ඉතින් මම හිතන්නේ ඉදිරියේදී ලෝකයේ තියෙන බොහෝ රටවල අත්දැකීම් අපි ගන්න ඕනේ. ඒ අත්දැකීම් අරගෙන ක්‍රමක්‍රමයෙන් රට විවෘත කරන්න ඕනේ. මේ විවෘත කිරීමත් දෙක්ක මම හිතන්නේ අපිට පුළුවන් වෙයි අපි ආර්ථිකය තවත් වේගයෙන් සංවර්ධනය කරන්න. අමුතුම අවසාන වශයෙන් දැන් ඔබතුමාලා ඔච්චර රජයේ යම් කිසි වැඩපිළිවෙළ කිව්වත් ජනතාව බිම්මැට්ටම කියන පොල් ගෙඩිය සෙන්ටිමීටර ගණනක් කියන කාඩ් එක ගණනක් එක් කරගන්න කරනවා වාහන මිල ගැසට් කීපයක් ගැසට් චිත්‍රපටි වගේ ගැසට් ගන්නවා නමුත් මේ මිල පාලනය කරගන්න බැරි කියලා ජනතාව ඉතමත් මේ දොස් කියනවා. මේකන ඔක්කොම විධිමත් වැඩපිළිවෙළක් කරන්නේ නැත්තේ නේ අනිවාර්යෙන්. මොකද ඔය ගැසට් පිළිබඳ ප්‍රශ්නය මේ පහුගිය ආණ්ඩුවේ කාලේ කරපු මේ FCID නාඩගමත් එක්කනේ FCID නාඩගමත් එක්කද වීමිලදී ගන්න ගැසට් එකක් මුල්ලා දිනවනේ. ඒ වගේ පෞගිය ආණ්ඩුව කරපු සෙල්ලම්. දැන් ඒවා වෙන්නේ නැහැ. යම් යම් අතපසුවීම් වෙන්න පුළුවන්. හැබැයි මෙරටේ ජනතාව වෙනුවෙන් අපි පෙනී සිටිනා විතරක් නෙවෙයි උන්ට සහන සපයන්න ගොවියාසා පාරිභෝගිකයා කියන දෙන්නම ආරක්ෂා කරමු. UMP එකේ වැඩිපුර ඉන්නේ මැදින් මැදින් ව්‍යාපාරිකයෝ. එක්සත් ජාතික පක්ෂේ පාර්ලිමේන්තුවේ ඉන්නේ ඔය මැද ඉන්න බිස්නස් කාර්යෝ ටික. බිස්නස් කරන අය. ඉතින් ඒ කීප දෙනෙක් අපිට බයින ඇති. හැබැයි අපේ යථාර්ථය තමයි මෙරටේ පාරිභෝගිකයා සහ ගොවියා මේ දෙදෙනාම අපි ආරක්ෂා කරන්න ඕනේ. ඒ සඳහා අපි කටයුතු කරනවා. අපි දන්නවා අමාරුයි. ජනතාවට අමාරුයි. මොකද මේ තියෙන කොවිඩ් 19 වසංගතයක් දෙක්ක ලොක්ඩවුන් වෙන්න තියෙනවා සමහර පැතිවල. ආර්ථිකය වහගෙන ඉන්නවා අරිනවා.
සමාජලාඩ කොළඹට බාස්වන්න අරගෙන යන්න බැරි වෙන ප්‍රායෝගික ප්‍රශ්න තියෙනවා මේවා විඳද මේවා ජයග්‍රහණය කරවන්න අපි ආණ්ඩුවක් විදිහට මැදිහත් වෙනවා